අයිබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම අදත් ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙච්ච රෙසිපි එකක් තමයි අරන් ආවේ ඉක්මනින් හදාගන්න පුළුවන් පීස් එකක් අරාබි රොටි වලින්. ඉතින් ඕනම රොටි වර්ගයකින් මේක හදාගන්න පුළුවන්. ඉතින් මම අරාබි රොටි වලින් තමයි හදාගන්නේ. ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය දේවල් මම කියාගෙන යන්නම්. මේ තියෙන chicken breast ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක් ගන්න. මේකට chicken grams 200ක් විතර තමයි මම අරන් තියෙන්නේ. ඒ වගේම මේකට hot sauce මම එකතු කරගන්නවා. soya sauce එකතු කරගන්නවා. මේ සැහැඳි දෙක බැගින් තමයි ඒව එකතු කරගන්නේ. ඔරිගානෝ මේ සැහැඳක් එකතු කරගන්නවා. ඒ වගේම ටොමැටෝ පේස්ට් ඒ කියන්නේ තක්කාලි පේස්ට් එක මේ සැහැඳක් එකතු කරගන්නවා. ඔලිව් ඔයිල් මේ සැහැඳක් එකතු කරගන්නවා. ලුණු ස්වල්පයක් එකතු කරගන්න. මොකද සෝයා සෝස් වල ලුණු තියෙනවා සමහර වගේ. ඒක නිසා ඊට පස්සේ පෑන් එකක් රත් වෙන්න තියලා ඒකට ඔලිව් ඔයිල් ටිකක් එකතු කරලා එහෙම නැතිනම් බටර් ටිකක් ඔයගොල්ලන්ට පුළුවන් එකතු කරගෙන මේ විදිහට දෙපැත්ත ග්‍රිල් කරගන්න ඕනේ. මේක ටිකක් මෙන්න මේ වගේ පාට වෙනකන් දෙපැත්තම කුක් කරගන්න ඕනේ. ඊළඟට මේ විදිහට චීස් මිශ්‍රණයක් හදා ගන්නවා. කුකින් ක්‍රීම් එක සහ චීස් ස්ලයිස් එක තමයි අරගන්න. ඔයාලට පුළුවන් ක්‍රීම් චීස් එක අරගන්න. ඊට පස්සේ ග්‍රේට් කරපු මොසරෙල්ලා අරගෙන තියෙනවා. ඒ වගේම ඔරිගානෝ ටිකක් එකතු කරලා මේකට කලවම් කරගෙන පොඩ්ඩක් රත් කරලා මොසරෙල්ලා ටිකකුත් එකතු කරගත්තා. ක්‍රීම් එකක් හදා ගන්නවා. ඒක තමයි අපි මොසරෙල්ලා චීස් එක වෙනුවට එකතු කරගන්නේ. තවත් මේකට අවශ්‍ය වෙනවා මොසරෙල්ලා චීස් ටිකක්, ඒ වගේම කෝප්පයක් විතර බේසිල් කොළ ටිකක් අවශ්‍ය වෙනවා. ඒකට රිහාන් කියලා අරාබියෙන් කියන්නේ. රිහාන කොළ එහෙම නැතිනම් බේසිල් කොළ කියලා කියන්න පුළුවන්. ඒකෙන් 3-4ක් විතර අවශ්‍ය වෙනවා. මේ තියෙන්නේ මම ගෙදර හදාගත්තු බේසිල් තමයි. ඉතින් ප්‍රෙෂ් එකම ගන්න පුළුවන් නිසා ගොඩාක් රසට සුවඳට මේක හදාගත්තා. මේක ඔරිජිනල් ස්වීට් බේසිල් එක ඇමරිකන් පීසා එක හදන්න මේවා තමයි අරගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක වියලියවත් අරගන්න පුළුවන්. කඩවල වල තියෙනවා ඩ්‍රයි බේසිල් එක. අමු කොළ හොයාගන්න නැත්නම් ඔයාලට පුළුවන් ඒකෙන් පොඩ්ඩක් උඩින් ඉහලා අරගන්න. මෙන්න මේ වගේ රොටියක් තමයි මම අරගත්තේ. ඊට පස්සේ පීසා පෑන් එකට තියලා අපි හදාගත්තු චීස් එක මේ විදිහට අතුර ගන්නවා. ඊට පස්සේ අපි හදාගත්තු චිකන් ටික පුංචි කෑලි වලට ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක හැඩයට කපා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඒක ඉහලා මේ විදිහට බේසිල් කොලත් තැනින් තැන ගොඩාක් ලොකු කොළ නිසා මම කඩලා අරගත්තේ. අඟල් 3-4ක් විතර ලොකුයි මේ ගහේ බේසිල් කොළ. ඉතින් පුංචි ගස්වල පුංචි කොළ තියෙනවා නම් කොළයක් විතර ලස්සනට තියලා ඔයගොල්ලන්ට සරස ගන්න පුළුවන්. ඊට පස්සේ මොසරෙල්ලා චීස් ටිකක් මේ විදිහට උඩින් ඉහලා බේක් කරගන්න තමයි තියෙන්නේ. මේක විනාඩි 10ක්වත් යන්නේ නැහැ. විනාඩි 8ක් වගේ ප්‍රමාණයකට තමයි කාලය ගත වෙන්නේ. ඊට පස්සේ යට විතරක් ඕන් කරලා අවසාන විනාඩි 3ේදී උඩ ටිකක් ඕන් කරගන්න. සෙල්සියස් අංශක 125ට තමයි ඕන් කරගෙන තියෙන්නේ. ඔන්න ඉතින් මේක රස බලන්න මම චිප්ස් ටිකක් බැදගත්තා. ඒකත් අල නෙමෙයි බත්තල චිප්ස් එක තමයි මම එකතු කරගත්තේ. ඔන්න දැන් මේ විනාඩි 9කට පස්සේ කඩෙන් ගෙනාව පීස් එක වගේම රසට ලස්සනට තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනින් පීස් එකක් මේ විදිහට හදාගන්න. පිටි අනාන ඉන්න ඕනේ නැහැ. ඉතින් ඔරිජිනල්ම පීස් එක නැතුවත් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ එකක් හදලා ගෙදර අයත් එක්ක රස බලන්න. අරාබි බ්‍රෙඩ් එකක් නෙමේ ඔයාලට ඕනම බ්‍රෙඩ් එකක් එක්කලා මේ වගේ රොටි වර්ගයක් එක්කලා හදාගන්න පුළුවන් මේ වගේ පීස් එකක්. ඒ වගේම චිකන් දාන්න නැතුව ඔයගොල්ලන්ට පුළුවන් කැප්සිකම් අර බෙල් පේපර් පාට එක ඒ වගේත් ලස්සනට එකතු කරලා ভেජිටබල් කෙනෙකුට හදාගන්න පුළුවන් ඒ වගේ පීස් එකක් ভেජිටබල් එකතු කරලා විනාඩි 10ක් වගේ පුංචි කාලයක් තමයි මේකට ගත වුනේ. තවත් බ්‍රෙඩ් එකක් මම මේ විදිහට හදා ගන්නවා. ඒක රවුන්ඩ් පීසා තැටිය නෙමෙයි ලොකු ට්‍රේ එකකට මම බේකින් කොලයක් ඒකට යටින් තියලා ඊට පස්සේ ඒ විදිහට මේක වෙනත් රොටි වර්ගයක්. ඉතින් ඒකත් ඒ විදිහටම හදා ගන්න පුළුවන්. රොටි වර්ග දෙකක් මෙතන තියෙන ලෙබනානි කොබස් එකක්. අනේ ඉතින් ෂැනිකව හදන පීසා එකක් ඕගොල්ලන්ට අරන් ආවා අරාබි රොටි වලින්. ඕගොල්ලන්ටත් පුළුවන් ලංකාවේ ඉන්න අයටත් ඕනම රොටියක් ගෙදර සාමාන්‍ය පරාට එකක් වගේ ටිකක් ඝනකමට රොටිය හදලත් මේ වගේ ඉක්මනින්ම ලස්සන රසවත් පීස් එකක් හදාගන්න. ඉතින් චිකන් නැතුවත් ඔයගොල්ලන්ට ভেජිටබල් එකතු කරලත් හදාගන්න පුළුවන්. මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. බත්තල වලින් තමයි චිප්ස් එක මම හදාගත්තේ. ඔයාලට පුළුවන් අල චිප්ස් එකක් වුණත් හදාගන්න. ඒ වෙනුවේ රස බලන්න. ඔයාලට හොඳයි නම් මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න ඔයගොල්ලන්ගේ යාළුවන්ට. එහෙනම් ඔයාලට ගොඩක් ස්තුතියි රැඳී සිටියට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.